හලෝ ප්‍රෝග්‍රෑමින් ලැංග්වේජ් එකක් කියන්නේ මොකක්ද කියලා අපි ඉස්සෙල්ලා වීඩියෝ එකකින් කතා කරා. මේ වීඩියෝ එකකින් අපි අපේ පළවෙනි කම්පියුටර් ප්‍රෝග්‍රෑම් එක කෝඩ් කරන්න යන්නේ. ඒකට කලින් අපිට පොඩි දේවල් ටිකක් තියෙනවා සෝට් අවුට් කරගන්න. ප්‍රෝග්‍රෑමින් බේසික්ස් හරියටම ඉගෙන ගන්න ඕනේ හොඳ ප්‍රෝග්‍රෑමර් කෙනෙක් වෙන්න ඕනේ නම්. ප්‍රෝග්‍රෑමින් ඉගෙන ගන්න යූස් කරන ප්‍රෝග්‍රෑමින් ලැංග්වේජ් එක ඊසි වෙන්න ඕනේ. එතකොට තමයි ක්වික්ලි කන්සෙප්ට්ස් ටික ඔයාට ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ. එහෙම නැත්නම් ඔයාට ඉස්සෙල්ලම ප්‍රෝග්‍රෑමින් ලැංග්වේජ් එක ඉගෙනගෙන ඒකේ සින්ටැක්ස් එක ෆැමිලියර් වෙලා ඊට පස්සේ තමයි ඔයාට කන්සෙප්ට්ස් ඉගෙන ගන්න වෙන්නේ. දැනට top 5 programming languages තමයි Java, Python, JavaScript, C++, C# කියන්නේ. මේ programming languages වලින් හුඟක්ම self explainable ඒ වගේම syntax rules අඩුම programming languages දෙක තමයි Python සහ JavaScript කියන්නේ. ඉතින් මේ series එක දිගටම අපි use කරන්න යන්නේ එක programming language එකයි. එතකොට දැන් අපිට තීරණය කරන්න වෙනවා අපි use කරන්නේ JavaScript ද නැත්නම් Python ද කියලා. ඉතින් මේ තීරණය ගන්න කලින් අපි තව ටිකක් බලමු JavaScript කියන්නේ මොකක්ද Python කියන්නේ මොකක්ද කියලා. JavaScript කියන එක basically design කරලා තියෙන්නේ web pages manipulate කරන්න. ඒ වගේම සමහර අවස්ථාවලදී non-web applications වලටත් use කරනවා. Python කියන්නේ general purpose language එකක්. ඒකෙන් web apps නිර්මාණය කරන්න පුළුවන් internal company tools හුඟක් company වල නිර්මාණය කරලා තියෙනවා Python වලින්. එතකොට scientific analysis වලට Python යොදා ගන්නවා. AI වලදී යොදා ගන්නවා, games හදන්න යොදා ගන්නවා. මේ වගේ විශාල පරාසයක Python use වෙනවා. ඉතින් Python කියන්නේ multi platform supported programming language එකක්. Linux, Mac, Windows කියන්නේ other major platforms තුනක්. ඉතින් ඔයා Linux use කරනවා නම් නැත්නම් ඔයා Mac use කරනවා නම් ඔයාට ප්‍රශ්නයක් නැහැ Python use කරන්න. මොකද ඔයාගේ OS එකේ Python interpreter එක install වෙලාමයි එන්නේ. ඔයා Windows use කරනවා නම් ඔයාට Python interpreter එක වෙනම download කරන්න වෙනවා python.org වලින්. ඉතින් මම හිතනවා JavaScript වලට වැඩිය Python වලට පොඩි advantage එකක් තියෙනවා කියලා. ඒක නිසා මට හිතෙනවා අපි දිගටම මේ series එක Python වලින් follow කරන එක හොඳයි කියලා. ඔයා Python ගැන කිසිම දෙයක් දන්නේ නැතත් ඒක ප්‍රශ්නයක් නැහැ. ඔයාට මේ series එක අන්තිමට Python වලින් basic program එකක් code කරන්න පුළුවන් තත්යකට මම ආව අරන් එනවා. දැන් අපි බලමු Windows OS එකේ කොහොමද Python interpreter එක install කරන්න කියලා. එන්න යමු එහෙමනම් Python interpreter එක download කරන්න. python.org එකට ගියා. ඊට පස්සේ download for Windows save MB 24.8ක්. හරි ඒක නම් ඉක්මනටම ඩවුන්ලෝඩ් වුණා. දැන් අපි එහෙමනම් එක්සිකියුට් කරමු. මේ පාත් එක ඇඩ් කරන්න අමතක කරන්න එපා. නැත්නම් ඔයාලට කස්ටම්ලි ගිහිල්ලා ඔයාලට පාත් එක ඇඩ් කරන්න වෙනවා. ඕකේ ඉන්ස්ටෝල් now දුන්නම Python interpreter එක ඔයාලගේ කම්පියුටර් එකේ ඉන්ස්ටෝල් වෙනවා. හරි. Python install වුණාට පස්සේ ඔයාලට මේ start bar එකේ මෙන්න මෙහෙම Python IDLE එක ඔයාලට මෙහෙම දැක ගන්න පුළුවන්. හරි. දැන් අපි යමු command line එකට. දැන් මෙතන ඔයා Python කියලා type කරා නම් Python version එකත් එක්ක Python terminal එකට ඔයාට log වෙන්න පුළුවන්. හරි. ඔයා දැන්ට install කරපු Python version එක මෙතන display වෙනවා. දැන් අපි අපේ පළවෙනි computer program එක execute කරන්න යන්නේ. අපි අද ලියන පළවෙනි code එක තමයි hello world program එක. අපි මෙතන code කරන්න ඉස්සෙල්ලා මට ඕනේ ඔයාලට explain කරන්න මොකද hello world program එක කියන්නේ කියලා. hello world program එක කියන්නේ simple output program එකක්.
Python Hello World program එක ඔයාලට පේන විදිහට තමයි කෝඩ් කරන්නේ. ඉතින් මෙතන ඔයාලට පේනවා ඇති print කියලා වචනයක් තියෙනවා. ඉතින් මේ print කියන්නේ Python language එකේ එන default function එකක්. ඉතින් මේ functions ගැන අපි ඉස්සරහට මේ playlist එකේ කතා කරනවා. print කියන එකෙන් අදහස් කරන්නේ print එකකින් print කරනවා වගේ දෙයක් නෙමෙයි. display එකේ output එකක් පෙන්වන එක තමයි මෙතන print කියන වචනෙන් අදහස් කරන්නේ. Python language එකේ double quotes සහ single quotes කියන දෙකම use කරනවා. මේවා ගැන වැඩි විස්තර මම කිව්වා වගේ අපි ඉස්සරහට playlist එකේ කතා කරනවා. print hello world කියලා ඔයා කෝඩ් කරනකොට ඒකේ expected output එක තමයි ওই double quotes වලින් wrap කරලා තියෙන වචන දෙක. ඒ කියන්නේ hello world කියන වචන දෙක. හරි. අපි දැන් බලමු terminal එකේ කොහොමද hello world program එක කෝඩ් කරන්න කියලා. හරි එහෙනම් අපි අපේ hello world program එක Python terminal එකේ කෝඩ් කරමු. මම කිව්වා වගේ expected output එක hello world කියන වචන දෙක. ඉතින් අපි single quotes වලිනුත් මේකම try කරලා බලමු. හරි දැන් ඔයාලා Python terminal එකේ ඉඳන් exit වෙන්න ඕනේ නම් ඒ කියන්නේ command prompt එකට ආයෙත් මාරු වෙන්න ඕනේ නම් ඔයාලට exit කියන function එක use කරලා තමයි ආයෙත් exit වෙන්න පුළුවන්. හරි. මේ terminal එකේ code කරනවට අමතරව තව ක්‍රමයක් තියෙනවා command line එකේ Python codes execute කරන්න. ඉතින් මම ඒ ක්‍රමය තමයි දැන් ඔයාලට පෙන්වන්න යන්නේ. ඉතින් මේකට ඉස්සෙල්ලාම අපි text document එකක් open කරගන්න ඕනේ. ඉතින් මෙතන අපිට පුළුවන් අපේ Python command එක නැත්තම් code එක type කරගන්න. Okay. දැන් මේක save කරන්න ඕනේ Python file එකක් හැටියට. ඒකට අන්තිමට extension එක .py කියලා දාලා all files යටතේ save කරාම ඔයාලට මේ display එකේ පේන ආකාරයට Python file එකක් තමයි save වෙන්නේ. හරි. දැන් ඔයාලට කරන්න තියෙන්නේ py කියලා ගහලා මේ Python file එක කෙලින්ම command line එකට drag drop කරන්න. එතකොට ඒ Python file එකේ directory එක මේකේ auto update වෙනවා. දැන් ඔයාලා enter කරාම ඔයාලට පේනවා ඉස්සෙල්ලා වගේම මම කෝඩ් කරපු ඒ වචන දෙක මෙතන output එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලගේ පළවෙනි computer program එක කෝඩ් කරා. හරි. හිතන්නවා ලොකු program එකක් කෝඩ් කරනවා කියලා. ඔයාලට මේ වගේ line by line ඒ program එක කෝඩ් කරන එක හරි අමාරු වැඩක්. හරි අමාරු වැඩක් නෙමෙයි. practically එක කරන්න බැරි වැඩක්. ඉතින් මේ වගේ coding purposes සඳහාම සමහර editors හඳුන්වා දීලා තියෙනවා. ඒවා අපි කියන්නේ IDEs කියලා. එහෙම නැත්නම් integrated development environments කියලා. හරි. මේ series එක දිගටම අපි use කරන IDE එක තමයි Visual Studio Code කියන්නේ. ඉතින් මේකට පස්සේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙනවා Visual Studio Code එක කොහොමද Python coding වලට setup කරගන්නේ කියලා.